K7 eats. මම මේ සඳහා අරන් තියෙන සුදු ජම්බු ගෙඩි 12ක් පමණ. ඔයගොල්ලන්ට මේකට රතු ජම්බු වලින් හදා ගන්නත් පුළුවන්. නමුත් රතු ජම්බු වලින් හදනවා නම් ඔයගොල්ලෝ කලරින් දාන්න එපා. මම මේ සඳහා සුදු ජම්බු නිසා කොළ පාට කලරින් අරන් තියෙනවා බින්දු කීපයක්. එළඟි තෙල් තේ හැඳි එකක්. කෝන්ෆ්ලවර් කෝප කාලක්. සීනි කෝප භාගයක්. සහ වතුර කෝප කාලක්. පළමුවෙන්ම ජම්බු ටික මේ ආකාරයට වතුර දමා සෝදා ගන්න. මේ විදිහට පොඩියට කපා ගන්න ඕනේ. දැන් ওই පේන අනවශ්‍ය කොටස් කපලා අයින් කර ගන්න ඕනේ. ඇටි තියෙනවා නම් ඇට අයින් කර ගන්න. කපාගත් ජම්බු ටික බ්ලෙන්ඩර් ජාරයකට දාලා බ්ලෙන්ඩ් කර ගන්න. මේ සඳහා මම වතුර එකතු කරන්නේ නැහැ. ජම්බු වල මේක බ්ලෙන්ඩ් කරනකොට වතුර ගතිය ඉබේම ඇති වෙන නිසා. මේක non stick භාජනයකට තමයි මම දාගත්තේ. දාගෙන අර අපි කලින් ගත්ත වතුර අඬු කෝප්ප කාල මේට එකතු කරගත්තා. කෝන් ෆ්ලවර් ටිකත් මේ ආකාරයට එකතු කරගන්නවා. මේ ආකාරයට ලිපේ තියලා හොඳින් මේක උතුරව ගන්න. කෝන් ෆ්ලවර් වල කැටි නැති වෙන විදිහට මේක දිය කරගන්න ඕනි. දැන් මම සීනිත් එකතු කරගත්තා. හොඳට කූරු ගාමින් මේක මේ ආකාරයට තලපයක් වාගේ සාදා ගන්න. එළඟි තෙල් තේ හැඳි එකක් එකතු කරගන්න. කලරින් බින්දු කීපයක් එකතු කරගන්න. මේ ආකාරයට අඩියේ නොවැල්ලෙන ලෙස හොඳින් කලවම් කරගන්න. මද රස්නෙන් තමයි ලිප තියාගන්න ඕනි. නැත්තම් මේක අඩියේ අල්ලන්න පුළුවන්. මේ පදම වෙනතුරු ලිපේ තියා උතුරවා ගන්න. ඊළඟට භාජනයක් අරගෙන ඒකට එළඟි තෙල් තේ හැඳි කාලක් පමණ දාලා භාජනේ වටේ සහ මැද මේ ආකාරයට ගා ගන්න. ඔයගලන්ට මේ වෙනුවට බටර් ටිකක් ගා ගන්නත් පුළුවන්. දැන් සාදාගත් මිශ්‍රණය මෙයට දමා ගන්න. මිශ්‍රණය මේ ආකාරයට තුනී කරගන්න. මේ ආකාරයට 4 පාරක් පමණ ටැප් කරගන්න. ඊට පස්සේ අපි මේක ලන්ච් ෂීට් එකකින් වසා තබනවා. මේක හොඳට නිවෙන්න තියන්න ලන්ච් ෂීට් එකකින් වහලා අපි මේක සීතකරණයේ දමන්න නැතුව තමයි සාදාගන්නේ. බලන්න දැන් පැය 2කමාරකට විතර පස්සේ මෙන්න මේ ආකාරයට තමයි අපිට පේන්නේ. දැන් අපිට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්න පුළුවන්. K7 eats.